ආයුබෝවන් සියලුම දූ දරුවන් ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද ගෙනාපු ඉංග්‍රීසි පාඩම තමයි conversation. ඉතින් අපි බලමු මේ conversation කියන්නේ මොනවද කියලා. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍ය ජීවිතයේදී අපිට අපිට විවිධ පුද්ගලයන් හමු වෙනවා. ඉතින් ඒ අතර අපට අපි නොදන්න අය සහ අපි දන්න අය සිටිනවා. ඉතින් අපි අතර එකිනෙකා අතර ඉතින් එක එක කතා බහන් ඇති වෙනවා නේද? දැන් පාසල් දැන් අලුත් පන්තියකට ඇතුළත් වෙන දරුවෙක්ට අලුත් යාළුවෝ හම්බ වෙනවා. ඉතින් මුලින්ම යාලා කරන්නේ වාගේ නම මොකද්ද? ආවා කොහේ ඉඳලාද ආවේ? වාගේ අම්මා කවුද? තාත්තා කවුද? ඉතින් මේ විදිහට ගොඩාක් ප්‍රශ්න අහනවා නේද? ඉතින් දැන් අර දරුවාට සිද්ධ වෙනවා එයාව හඳුන්වන්න. ඉතින් එහෙම මේ තමන්ව හඳුන්වන ආකාරය කියන්නේ myself introduce කරන ආකාරය තමයි මම කලින් වීඩියෝ කරහා ඉදිරිපත් කළේ. නමුත් වාක්‍ය 5කින් ඉතා සරලව පුංචි දරුවෙක්ට ගැලපෙන ආකාරයට තමයි මා ඒ වීඩියෝ එක කළේ. නමුත් දැන් ඕනෑම අවස්ථාවකදී මෙවැනි ප්‍රශ්න අහනකොට අපි උත්තර දෙන්න ඕනේ කෙසේද? ඉතින් මේ conversation හරහා සිදුවන්නේ එයයි. ඉතින් එක එක අවස්ථාවට ගැලපෙන ආකාරයට මේ සංවාද ඇති වෙනවා නේද? ඉතින් තමන් ගැන හැඳින්වීමේදී අහන විදි තියෙනවා, පවුල තමන්ගේ ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එක ගැන අහද්දී ඒ විදිහට විවිධ මාතෘකාවන් ඔස්සේ මේ සංවාද අපට දැක ගන්නට පුළුවන්. ඉතින් ඒ වගේම ස්ථාන පාසලේදී වෙන්න පුළුවන්, පන්ති කාමරේදී වෙන්න පුළුවන්, නිවසේදී වෙන්න පුළුවන්, නිවසේ පවුලේ සමාජිකයන් අතර වෙන්න පුළුවන් නේද? ඉතින් මේ සංවාද ඔයාලා ඉතින් සිංහලෙන් නම් ඕන තරම් දන්නවා. නමුත් අපිට ඉංග්‍රීසි භාෂාව හරහා මෙය අපිට පුහුණු වෙන්නට සිදු වෙනවා. ඉතින් අපේ භාෂාවක් නොවන නිසා අපිට කොහොමවත් මහන්සි වෙලා මේවා දැනගන්නට සිදු වෙනවා. ඉතින් භාවිතා කිරීම තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් අපි බලමු මුලින්ම ඉතා සරල ආකාරයට අපි සම්බන්ධව කතා බහක් ඇති වෙනකොට දෙදෙනෙක් අතර ඇතර මේ සංවාද දෙදෙනෙක් අතර වෙන්න පුළුවන්, කිහිප දෙනෙක් අතර වෙන්න පුළුවන්. ඉතින් දැන් සාමාන්‍යයෙන් කාලය පිළිබඳවත් අවබෝධයක් තියෙන දැන් උදාසන කරනම් එකිනෙකා හම්බ වුණොත් අපි සාමාන්‍ය උදෑසන නම් good morning කියලා කියනවා නේද? ඉතින් දහවල් කාලේ නම් මේ සංවාදය ඇති වෙන්නේ good afternoon කියලාත් කියනවා. ඒ වගේම රාත්‍රී කාලේ හෝ හවස් කාලේ නම් good evening ආදී ලෙස කියනවා. ඉතින් අපි බලමු. අපි හිතමු මේ ළමයි දෙන්නෙක් පාසලේදී අලුත් පන්තියේදී හමුවන ඉස්සෙල්ලාම දවස ඒ දෙන්නා අතර ළමයි දෙන්නෙක් අතර ඇතිවන කතා බහක් විදිහට හිතමු. ඒතකොට උදෑසන කාලේ තමයි මේ කතා බහ ඇති වෙන්නේ. දැන් බලමු අපි ඒ conversation එක සිදුවන ආකාරය. ඉතින් ඔයාලත් පුරුදු වෙන්න. Hello, good morning. Good morning. How are you? I'm fine, thank you. How are you? I am good. What's your name? My name is Power Basu. Where do you live? I live in Casbaver. How old are you? I am 8 years old. Do you go to school? Yes, I do. In which grade are you? I am in grade 4. What's your father's name? My father's name is Mr. Indika Milanuan. What's your mother's name?
My mother's name is Mrs. Dinusha Pereira. Do you have sisters and brothers? No, I don't have sisters and brothers.